එතකොට ශීරපායින් මොන දන්තීන්ද? විෂම දන්තීන්. එහෙම ඒ වචන හුරු වෙන්න ඕනේ. ඊළඟ දැන් සාමාන්‍යයෙන් දත් අපේ තියෙන්නේ දැන් හණු කියලා කියන්නේ මේ දැන් උඩ හණුවයි යටි හණුවයි ඒක තනිකරම අස්ති. ඒතකොට අස්ති කියලා කියන්නේ තනි ඝනකම් ව්‍යුහයක්. ඔය අස්තිවල මෙන්න මෙහෙම තියෙන අස්තිවල ළමයි ඔහොම තියෙන හිල් වලට තමයි සිදුරු වලට තමයි ওই දත හයි වෙන්නේ. ඔන්න. තේරෙනවද? ඒතකොට අර හණුවේ තියෙනවා හිලක්. දැන් ඔය දත් ගැලවෙනවනේ. දත් ගලවනවා කියන්නේ ගැලවෙන ස්වභාවික දත් ගැලවීම. එහෙම වුණාම මෙන්න මේ හරියෙන් කැඩිලා තමයි යන්නේ. තේරෙනවද? සම්පූර්ණ අර මුලම ගැලවෙනවද? නෑ. එහෙම වුණා නම් ඒ හිල බලා ගන්න තිබ්බා. එහෙම වෙන්නේ නැහැ. මෙන්න මේ හරියෙන් ගැලවිලා යනවා. අර විදුරු මස තියෙන හින්දා පොඩක් ෂේප් වෙනවා. හැබැයි නමුත් පුතා මේක ඇතුළට ලොකු සිදුරක්. ඒ නිසා එහෙම සිදුරු තුල තියෙන බැවින් අපි කියනවා කූපදන්ති. ඒ කොහේ හරි මේ වචන ආවොත් මතක තියාගන්න. වචන දෙකයි. පළවෙනි එක මොකද්ද? විෂමදන්ති වර්ග කීපයක් තියෙන නිසා කූපදන්ති කියනවා සිදුරු තුල පවතින නිසා. ඊළඟට දෙවාරයකට දත් වෙනවනේ. මුල් කියන්නේ පුංචි කාලේ ඉන දත් අපි කියනවා කිරි දත්. පස්සේ වැටලා එනවා ස්ථිර දත්. දෙවාරයකට එනවනේ. ඒ නිසා අපි කියනවා ඒකට ද්විවාරික ග්‍රන්ථි. වාරික දෙකයි. එහෙනම් දැන් ඔන්න ශීරපයි අපේ දත් වචන තුනකින් හැඳින්විය. මොනවද? විෂමදන්ති, කූපදන්ති, ද්විවාරික දන්ති. ඒතර විෂමදන්ති කියලා කියන්න හේතුව දත් වර්ග හතරමේ කෘන්තක, රදනක, පුරස්චාර්වක, චාර්වක. දැන් කෘන්තක දත් සාමාන්‍යයෙන් පත්තාකාරයි. පත්තක් වගේ මෙන්න මෙහෙම නිකන් යෝගට් හැන්දක ඉස්සරහා කෙලවර වගේ. ඔන්න ඒ වගේ. එහෙම කොටසක් තමයි තියෙන්නේ. රදනක දත උලක් වගේ. ඔන්න. මේක දැන් බල්ලන්ගේ වගේ නම් හොඳ මෙහෙම තියෙනවා. අර අපේ අර ඒ හැරි පොඩ්ඩක් මොට වෙලා මෙන්න මේ වගේ නිකන් නෝන්ජල් වෙලා තියෙනවා. හරි? එහෙම. ඒතර උඩ හැඩය. පුරස්චාරක නිකන් මෙන්න මේ වගේ ගොඩැලි තියෙනවා. ඔය සිග්නල් වගේ ඇඩ් වල නිතර පේනනේ පුරස්චාරක. ඊට පස්සේ චාර්වක ගොඩැලි වැඩි. මේ ගොඩැලි වැඩි කීපයක් තියෙනවා. එතකොට දතක් ගත්තාම ළමයි සාමාන්‍යයෙන් දතක කොටස් තියෙනවා. දැන් මතු පිටින් බලපුවම පේන කොටස් තමයි දැන් ඔන්න මෙහෙම උඩට පේන්න තියෙන කොටස. හණුවෙන් ඉහළ. ඊට පස්සේ මෙන්න මේ හරිය පොඩි ජොයින්ට් මෙහෙම වෙලා හණුවෙන් පහළ කොටස මේ වගේ. ඒ තමයි අර කූපය තුල ගිලෙන කොටස. මේ වගේ. උඩ කොටසට අපි කියනවා දැන් මේ හරිය වගේ ඔන්න විදුරු මස් තියෙනවා. විදුරු මස් වල ඇතුලේ කේශනාලිකා පේනවද නැද්ද? පේනව නේද මතු පිටින් බලන්න. විදුරු මස් වල නිකන් ඇතුලේ රුධිර වාහිනිය පේනව නේද? කරතු පාට අරමෙව. විනිවිද පේන බැවින් තමයි කියන්නේ වීදුරු මස්. වීදුරු මස් තමයි පස්සේ කාලෙක විදුරු මස්. එතකොට මේ හරිය ඉදිරියට ඉස්සරහට නිරා ඇති කොටසට අපි කියනවා මස්තකය. දන්ත මස්තකය. පහළ කූපය තුලට කිඳා බැහැලා තියෙන හරියට කියනවා දන්ත මූලය. ඒ දෙක අතර මෙන්න මේ ඒ දෙක ජොයින්ට් කරන කලාපය
මෙතන අපි කියනවා දන්ත ගෙල ග්‍රීවය. කොහොමද දතේ කොටස් තුනයි ප්‍රධාන කියන්න බලන්න. මස්තකය, ග්‍රීවය, මූලය. අය හයියෙන් කියන නම් තුන මස්තකය, ග්‍රීවයයි, මූලයයි. දැන් බලන්නකෝ මේ හැම එක්කෙනාගේ මම මේ ඇඳලා තියෙන්නේ උඩ හැඩය, මස්තකයේ හැඩය. තේරෙනවද? තව මේකලගේ මුලේ හැඩ තියෙනවා. සුළු වශයෙන් දැනගත්තාම ඇති. දැන් කෘන්තකයා ගත්තාම මේ එක මූලයයි. ඔය වගේ. රදනකයා ගත්තාම එක මූලයයි. පුරස්චාරකයා ගත්තාම මූල දෙකයි. ඔය ඇඳලා තියෙන්නේ මං ඒ පුරස්චාරකේ. චාර්වක ගත්තාම මූල තුනයි. මේවා තමයි අර හක්කේ ඇතුළෙන්ම තියෙන්නේ. චාර්වක එකක් ගැලෙවුවා කියන ඉතින් වැඩෙක් තමයි. හරි. මූල තුනයි. දැන් ඒතකොට මේ එක එක දත්වල කාර්යයන් තියෙනවා. එක එක දත්වල කාර්යයන් වෙනයි. දැන් මේ කෘන්තක වගේ එකක දැන් පත්තාකාර හැඩයක් නේ තියෙන්නේ. ඕ කාලා කන්නේ වැසක් නේද? මේ අනිත් එක මේ කෘන්තක තියෙන ඉස්සරහම. පොල්ලෙලි දත් කියන්නේ. අර ඉස්සරහින්ම පේන්න තියෙන්නේ. දැන් මේ දත්වල කවුන්ට් එක ගැන ගන්න ඕන. ඒක ඕන අපිට. ඒක අපි කරන්නේ මෙහෙම පුතා මේ. එක ඇන්දක දැන් උඩු ඇන්දයි යටි ඇන්දයි නේ තියෙන්නේ. මෙහෙමනේ තියෙන්නේ අපි. ඔව්. රවුමට නෑ මේක තේරෙනවනේ. උඩු ඇන්දයි යටි ඇන්දයි. එකට නිකන් මෙහෙම සමපාත වෙනවා. සමහර විට සමපාත වෙන්නේ අපිට මෙහෙම වගේ. හරි. එතකොට දැන් මේ සමපාත වෙන උඩු ඇන්දේ යටි ඇන්දේ දත් සමාන ගානක් තියෙනවා. උඩු ඇන්දේ 16යි යටි ඇන්දේ 16යි. ඒක නිසා තමයි දත් කීයක් තියෙන්නේද? 32ක්. ඒ තියෙන සංඛ්‍යා සමානයි. දැන් කෘන්තක ගණන් සමානයි. රදනක ගණන් සමානයි. එහෙනම් අපි කරන්නේ මේ එක ඇන්දක හරි මැද්දේ ඉඳන් හොඳට මතක තියාගන්න. එක ඇන්දක හරි මැද්දේ ඉඳන් කෙලවරට දත් ගණගෙන යනවා. එතකොට මේ හම්බෙන්නේ මේ හරි මැද්දේ ඉඳන් කෙලවරට යද්දි හම්බෙන අනුපිළිවෙල තමයි මේ මම මේ ලියලා තියෙන්නේ. කොහොමද අනුපිළිවෙල කියන්නේ? කෘන්තක හම්බෙනවා, ඊළඟට රදනක හම්බෙනවා, පුරස්චාර්වක, චාර්වක. ඒ තමයි අනුපිළිවෙල. එතකොට දැන් ඔන්න දැන් පටන් ගමු වැඩේ. තමන්ට කටක් තියෙනවා. අර පොල්ලෙලි දත් දෙක මැද්දෙන් තියන්නකො දිව. ළඟ කෙනාගේ නෙමෙයි. තමන්ගේ. දාන්න දැන් තියාගත්තා. හරි ෂේප්. තේරෙනවද? ෂේප් එකේ දිවෙන් බලන්න. බලනවා. ඈතට යන්න එපා දැම්ම. ෂේප් එකේ මුල් දත් දෙක බලන්න. ඒ හරි මැද්දේ ලයින් එකේ ඉඳන් එක පැත්තකට බලනවා හොග. ෂේප් එකේ බලන්න පළවෙනි දත් දෙක අර යෝගට් හැන්දක පත්ත වගේ නෙමෙයිද කියේ. පළවෙනි දත ලොකුයි ඊට එහා දත ටිකක් ඊට වඩා පොඩි. එහෙම නැති අය ඉන්නවනේ අපිට අත උසලා කියන්න ඕන.